DPKIDS. ඉතින් DPKIDS ඉතින් විවිධ නිර්මාණ විවිධ පුංචි චිත්‍ර අඳින්න උගන්වන වැඩසටහන තමයි DPKIDS. ඔන්න අදත් අපි ආරම්භ කරන්න හදන්නේ. අද වෙනස් විදිහේ පොඩි නිර්මාණයක් කරන්න තමයි හදන්නේ. ඔයගොල්ලෝ අපිත් එක්ක එකතු වෙනවා කියලා අපි හොඳටම දන්නවා. ඉතින් ඔන්න බිනුදී අපිත් එක්ක එකතු වෙනවා. ඉතින් බිනුදී හැමදාම චිත්‍ර අඳින ආස කරන ළමෙක්. එයා හරි ආසයි චිත්‍ර අඳින්න. ආසයි නේද? ගොඩක් ආසයි. ගොඩක් ආසයි. ඉතින් චිත්‍ර අඳිනවා අනිත් විෂයන් වලට කොහොමද බලපාන්නේ? ඉස්කෝලේ විෂයන් වලට චිත්‍ර අඳින එකෙන් හොඳයිද නරකයිද? ගොඩක් හොඳයි. මොකද සයන්ස් වගේ ගත්තොත් ඒවල චිත්‍ර අඳින්න මට හරි ලේසියි. ලේසි නේද? සයන්ස් වලට චිත්‍ර අඳින්න හරි ලේසි. ගණන් හදනකොට හරියටම මනස එක තැනක තියාගෙන ගාන හදන්න පුළුවන්. චිත්‍ර වලින් කරන්නේ මනස ඒකාග්‍රතාවයකට තියාගන්න එක තමයි. ඒ නිසායි අපි DPKIDS වලින් මේ වගේ පුංචි දේවල් උගන්වන්න හදන්නේ. ඉතින් බොහොම සරලව අඳින හැටි. හැබැයි දැක්ක පමණින් හරි අමාරු දෙයක් වෙන්න පුළුවන්. හැබැයි අපි කියලා දෙන විදිහට අඳිනකොට හරිම ලේසි. අපි නම් අඳින්න පටන් ගමු. මොකක්ද අඳින්නේ අද? සතෙක් අඳින්න. ඔව් සත්තු කිව්වම ගොඩක් සත්තු වර්ග ඉන්නවා. මම හිතනවා විවිධ සත්තු වර්ග අපි අඳින්න අපේ DPKIDS වැඩසටහන කියලා දෙනවා. ඉතින් මට හිතෙනවා මේ කාලේ පුංචි සත්තු අපේ අතින් මේ ලංකාවෙන් ටිකක් ඈත් වෙන්න යනවා. සමහර සත්තු ඉන්නවා සමහර රසායනික ද්‍රව්‍ය අපි ගහන නිසා අපිට සත්තු නැති වෙනවා. ගොඩක් වෙලාවට ඒ සත්තු අපිට දකින්නත් ලැබෙන්නේ නැහැ. සමහර පුංචි අපිට ජීවිතයට අවශ්‍ය වෙන සත්තු. උදාහරණයක් ගත්තොත් මීමැස්සා ගත්තට පස්සේ මීමැස්සා හදිසියවත් අපෙන් තුරන් වෙලා ගියොත් බිනුදී වෙන්නේ අපිට මී පැණි නැති වෙනවා. මී පැණි විතරක් නෙමෙයි අපේ ආහාර සම්පූර්ණයෙන් අපිට නැති වෙලා යනවා. පරාගණය කරන්නේ මීමැස්සෝ. ඉතින් එතකොට අපිට ආහාර නැති වෙනවා. ආහාර නැතුනම අපිට කන්න විදිහක් නැතුව යනවා. මිනිස්සු නැති වෙලා යනවා. ඉතින් අවුරුදු 4ක් පුරාවටම වගේ මේවා නැති වෙලා ගියොත් මිනිස්සු නැති වෙනවා කියන කතාවක් තියෙන නිසා අපි මේ සත්තු අපි ආරක්ෂා කරන්නම ඕනේ. එහෙමනම් ඔන්න අඳින්න පටන් ගමුද? හරි පහත් දාලා පටන් ගමු. yes අපි එහෙනම් ඔන්න දැන් අඳින්න තමයි හදන්නේ. මුලින්ම අපි මීමැස්සෙක් අඳිනකොට ඉස්සෙල්ලාම අඳින්නේ කොහොමද කියලා බලමු. මම අඳින විදිහට ඔයාත් අඳින්න. ඒතකොට අපිට හරියට මීමැස්ස ඇඳ ගන්න පුළුවන්. ඔන්න එහෙනම් මුලින්ම අපි මේ පැත්තෙන් ගන්න පටන් ගමු. මොකද මීමැස්ස ටික ලොකුවට අපිට අඳින්න වෙයි. හරි මැදින් මේ හරියට අරගෙන පොලේ මේ හරියෙන් අපිට ඇඳ ගන්න මෙන්න මෙහෙම ඔන්න ඔහොම හැඩයක්. right. ඔහොම 100 අකුරු අනිත් පැත්ත හරවලා වගේ නේද? ඔව්. හරි. ඔහොම හැඩයක් ඇඳගත්තා. ඊට පස්සේ අපිට පුළුවන් ඇඳ ගන්න ඒ හැඩෙත් එක්කම අපිට පුළුවන් මීමැස්සෙක් කියන නේද කඳේ ටිකක් පොඩි වෙනස් මෙහෙම හැඩයක්. අපි පුළුවන් කඳේ ටිකක් පොඩි වෙනස් මෙහෙම මලක් වගේ ඔහොම එකක් ඇඳ ගන්න පුළුවන් නේද? මම දැකලා තියෙනවා. ඔව් එයාගේ පරාගන අරගෙන යන්නේ මේක උඩ තියාගෙන තමයි නේද? මෙතන තියෙන පොඩි හරි. අන්න හරි. ඊට පස්සේ අපිට පුළුවන් මෙයාගේ හැඩයක් මෙන්න මෙතනින් මෙන්න මෙහෙම එයාගේ ඔන්න ඔහොම කොටසක් බඩ. ඔව් ඇඳ ගන්න. පුළුවන් නේද? yes. හරි. ඊට පස්සේ අපිට යාට දාමු පොඩි S දෙකක්. ඇත්තට තියෙනවද බෝලේ වගේ? ඔව් මම දැකලා තියෙනවා. මම මේ වලයක් ළඟටම ගිහිල්ලා නෑ. හැබැයි ළඟින් දැකලා තියෙනවා. ළඟින් දැකලා තියෙනවා. අපේ යාට තියෙනවද කොහොමම කටුවක් මෙතන? ඔව්. ඔව් මේක කටුවකුත් තියෙනවා. අපිට අයන්නේ මේකෙන් තමයි අන්නේ. ඊට පස්සේ මෙතන තියෙනවා යාගේ මෙන්න මෙහෙම කැල්ලක් ගන්න පුළුවන්. අඳින්නකෝ. නේද? ඊට මෙහෙම එකක් තියෙනවා. ඉතින් අපි ගමු මේ වගේම එකක්. ඒකත් මෙහෙම. ඒ මොකද්ද? එයාගේ ඉදල අර තියාගෙන ඉන්නේ. ඔව්. ඊට පස්සේ අපිට පුළුවන් මෙතනින් තියෙන තව එයාගේ කකුල් තියෙනව නේද? ඔව් මෙතනින් මෙහෙම කෑල්ලක් ඔහොම එනවා. yes. ඊට පස්සේ මෙතනින් ඔහොම කෑල්ලකුත් තව දාගන්න පුළුවන්. හරිද? හරිම ලේසි. හරිම ලේසි. ඊට පස්සේ මේම බිඳු 3ක් විතර තියලා අපිට පුළුවන් ඔන්න ඔහොම එකක් දාගන්න. අත. ඔව්.
මේ පැත්තේ තියෙන ඒ වගේම එකක්. ඒතර සම හැම නිතරම අඳිද්දි මේ වගේ සමාන දේවල් ටිකක් තමයි දෙපැත්තට අඳින්න වෙන්නේ. ඉතින් ඔහොම කෑල්ලක්. yes. ඉතින් ඊට පස්සේ ආයි හරි අපි ආගේ පියාඩු දෙක අඳිමුද? හා. පියාඩු දෙක අඳිනවා නම් මෙහෙම පියාඩු දෙක ටිකක් ලොකුවට අපිට මෙහෙම ඇඳ ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ එයාට පියාඩු දෙකක් තියෙන එකක් මෙහෙම ගත්තා. හරිද? අනිත් එක මෙහෙම ගන්න පුළුවන්. මෙතෙන්ට වෙනකන් එන්න ඕන. ඔය ටික මෙහාට ආවනම් හොඳයි. මැද හරියට. ඔන්න හරි. මෙතෙන්ටත් අපිට පුළුවන් ඇඳ ගන්න. මෙහෙම කරලා ඇඳගත්තා. හරි. ඊට පස්සේ මෙහෙම ගත්තා. මෙහෙම අරගෙන එතනදී. ඊට පස්සේ මෙතනින් මේ පියාට මෙතනින් මෙහෙම අරගෙන පුළුවන්. yes. ඉතින් ආයි පුළුවන් අපිට දැකලා දෙන්න ඇතුලේ පොඩි පොඩි රේඛා. ඔව් අපිට එන්න පුළුවන් මෙහෙම කරලා. හරි. එතකොට අපි මේව වෙන් කර ගන්නවා. ඊට පස්සේ මෙතනොත් අපිට පුළුවන් ඒ ආකාරයට වෙන් කර ගන්න. දැන් මේ කැමති විදිහට වෙන් කර ගන්න කමක් නැහැ. හරි නේද? ඊට පස්සේ මෙයාට අපිට පුළුවන් මෙහෙම තියෙනව නේද? කළු පාට සුදු පාට තියෙන ඒවා. කහ පාට. ඔව්. මොකද තියෙනවා? රවුමට රවුම් කරන්න. ඒතකොට තමයි රවුම් හැදෙන්නේ. right? ඊට පස්සේ අපිට පුළුවන් එයාව ඒක ඕනනම් පාට කරන්න. right. දැන් මොනවද අඩු? කකුල්. කකුල්. අපි කකුල් අඳිමු. කකුල් මෙහෙම කරන්න පුළුවන්. ඊපස්සේ ආයි මෙහෙම දාන්න පුළුවන්. ආයි අර වගේ මෙහෙම තුනක් දාලා කකුල් දෙකක් අඳින්න. හරි ලේසි. මෙහෙම අඳිනව එක. right? ඊට පස්සේ ආයි මෙහෙම එකක් අඳිනවා. right? ඊට පස්සේ මෙහෙම එකක් අඳිනවා. නේද? මෙහෙම ඇඳා කකුලක් ඇඳා. ලේසි නේද? හරිම ලේසි. yes. මෙතනත් අපි තව කකුලක් ගමු. මෙතනින් මෙහෙම එකක් ඇඳා. නේද? මෙහෙම ජොයින්ට් එකක් ඇඳා. ඉතින් හරි. ආයි මෙතනින් මෙහෙම කන්දා. yes. හරිද? හරි. දැන් ඔන්න අපිට පුළුවන් මෙයාව පාට කරන්න. ගොඩක් පාට නෑ නේද කරන්න? ඔව් එයාගේ තියෙන කහ පාට සුදු පාට මොනවද පාට කරන්න අපි? පැටික් නම්බලි කහ පාට.
හරි ඔන්න එහෙනම් බලන්න අපි ලස්සන මීමැස්සෙක් ඇන්ද නේද? ඔව් ඉතින් මේ නැතිවීගෙන යන මීමැස්සෙක් ඔන්න අපි ඇන්න. ඉතින් අපි පරිසරයට ආදරය කරනවා. පරිසරයත් එක්ක තමයි අපි ජීවත් වෙන්නේ. චිත්‍ර විෂය හදාරනවා නම් අනිවාර්යෙන් පරිසරයට ආදරය කරනවා. ඉතින් අපි ඔන්න පෙන්නමුද? ඔව් මෙන්න මෙහෙම අපි මීමැස්සෙක් ඇන්දා. ඉතින් ඔයගොල්ලෝටත් පුළුවන් මේ වගේ බලාගෙන නැවත නැවත YouTube channel එක රිවයින්ඩ් කරලා නේද? ඔයගොල්ලන්ට නැවත නැවත මේක අඳින්න පුහුණු වෙන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් මම හිතනවා මේක තමයි අපි DP Kids වලින් කරන්නේ එකම නිර්මාණ හැමෝටම කියලා දෙන එක. ඉතින් කොහොමද අපි DP Kids එක එකතු වෙන්නේ? ඔයාලට තියෙන බෙල් බටන් එක රින් කරලා subscribe කරලා කමෙන්ට් එකක් දාන්න. ඔව් කමෙන්ට් එකක් දාන්න අපිට තව මොන වගේ නිර්මාණ ඕනේද ඔයගොල්ලන්ට කියලා. ඉතින් එහෙමනම් ඔන්න අදත් අපි සමුගමු නේද? එහෙනම් සමුගෙන අපි ඊළඟ වැඩසටහනෙන් අපි හම්බ වෙමු මේ වගේ ලස්සන වෙනස් නිර්මාණිකුත් එක්ක. එහෙනම් සියලු දෙනාටම ජය වේවා.